බලන්න දැනටමත් ඔයාලට බෑග්ග්‍රවුන්ඩ් එකක්, ගැහැණු ළමයෙක්ගේ ස්ප්‍රයිට් එකක්, තීන්ත බාල්දියක් හා පින්සලක් නිර්මාණය කරලා තියෙන්නේ. ඔයා පිරිමි ළමයෙක් නම් මේ පුංචි තලයේ උඩ ක්ලික් කරලා පිරිමි ළමයෙක්ගේ ස්ප්‍රයිට් එක තෝරගන්න. මේ වෙනකොට ඔයාලා ඇරෝ කීස් වලින් වස්තුවක් මූව් කරන්න දන්නවා. අද මම තව අලුත් දෙයක් කියලා දෙන්න. අපි රන් බටන් එක ක්ලික් කරලා තප්පර 3ක් ගියාම මේ පුංචි ගෑනු ළමයා හරි පිරිමි ළමයා හරි ඉන්න තැන වෙනස් වෙන විදිහට හදන හැටි මම කියලා දෙන්නම්. ඒ කියන්නේ මෙතන ඉන්න මේ ළමයාගේ ස්ප්‍රයිට් එක තප්පර 3කට පස්සේ මේ තීන්ත බාල්දිය ගන්න තීන්ත බාල්දිය තියෙන තැනට යන්න අවශ්‍ය වෙනවා. මම ඒ සඳහා මුලින්ම events click කරනවා. දැන් at 3 seconds seconds at 3 seconds block එක workspace එකට drag කරනවා. දැන් තප්පර 3කින් යන්න අවශ්‍ය නිසා මම මේ විදිහටම 3 තියනවා. තප්පර 5කින් නම් මේ ළමයා තීන්ත බාල්දිය ළඟට යන්න අවශ්‍ය. අපි මෙතන 5 කියලා ටයිප් කරන්න අවශ්‍ය වෙනවා. තප්පර 3කින් ස්ප්‍රයිට් එක පිහිටන තැන වෙනස් වෙන නිසා, ඒ කියන්නේ change වෙන නිසා මම change sprite block එක තෝරනවා. මම sprites click කරනවා. දැන් අපි change change කියන වචනය හොයමු. බලන්න අපිට change sprite size by 10, change color, change costume කියලා blocks 3ක් තියෙනවා. change වචනයෙන් පටන් ගන්න. දැනටමත් අපි change costume block එක භාවිතා කරලා තියෙන්නේ. අපිට මෙතනදී sprite එකේ පාට වෙනස් කරලා හරියන්නේ නැහැ. එහෙනම් අපි මේ change sprite size by 10 කියන block එක drag කරමු at 3 seconds block එක පහළට. දැන් අපි මේ ගෑනු ළමයා ඉන්න තැනනේ වෙනස් කරන්නේ. ඒ නිසා මේ පුංචි තලයේ ක්ලික් කරලා ගෑනු ළමයාව තේරුවා. ඔයාලගේ ස්ප්‍රයිට් එක පිරිමි ළමයා නම් ඒක තෝරන්න. දැන් මේ size size කියන වචනේ ළඟ තියෙන පුංචි තලයේ ක්ලික් කරන්න. බලන්න මෙතන වචන ගොඩක් තියෙනවා. අපි එක තැනකට කියනවා position. POSITION position කියලා. හැබැයි මේ position කියන තැන X position හා Y position කියලා දෙකක් තියෙනවා. දැනටමත් අපි දන්නවා දකුණට යනකොට X තමයි වෙනස් වෙන්නේ කියලා. එහෙනම් මම X position කියන එක තේරුවා. දැන් අපේ ළමයා ඉන්න තැන X වල අගය 43. අපි තීන්ත බාල්දිය ළඟට යන්න නම් මේ අගය 100කින් වෙනස් කරමු. මම මෙතන 100 ටයිප් කරනවා. දැන් බලන්න මේ කොටස when touches block එකක් අරන් තියෙනවා. ඒ කියන්නේ ළමයා මේ paint bucket එකේ touch වුණොත් මේ paint bucket එක හැකිලෙන්න තියෙන විධානය තමයි නිර්මාණය කරලා තියෙන්නේ.